අපි බඩු ටික හදන මල්ලි. ආ. බඩු ටික ලෑස්ති කරලා ගන්න මල්ලි. මල්ලි කැටකොළ ටික කපලා ගන්න මල්ලි. මොකද මං මල්ලි මල්ලි ලෑස්ති ඉක්මනට ලෑස්ති කරන් බං මගුලක් මල්ලි. ඔව් මල්ලි ලෑස්තිද? ආ. ලොකු මල්ලි. මතක් කරන් ඈ. ලොකු මල්ලි. අපේ හාමුදුරුවනේ. ජය වේවා. හිරු බහින හදට නගින මේ සොයාවේ පතන්නම් ඔබ සියලු දෙනාට සුබම සුබ අනාගතයක්. ජය වේවා. ඔව්. ඉතින් අපේ ටීක් දාසරෙත්තුමාටයි මේ ආරාධනය මේ සභාව පිස්සෙක් වගේ ආමන්ත්‍රණය කිරීමට. රෙපා වෙනවද? රෙපා වෙනවද? කෝ රෙපා? නිපුන් කෝ? කොහෙද මල්ලි? මල්ලි ලෑස්ති. අද රෙදි ටික ගලවලා මං මූව යවන්නේ. රෙපා රෙපා කිය කිය මූ වමට ගාන්නේ මල්ලි. රෙපා රෙපා කිය කිය මූ වමට ගාන්නේ. අද රෙදි ටික ගලවලා මං තෝ යවන්නේ. බේබදුකම තොගේ තෝ ළඟ තියාගනින්. ඉන්ටර්න් තොට යන්න වෙන්නේ ගාන්න සිවිලින්. ගමු! ඉන්ටර්න් තොට යන්න වෙන්නේ ගාන්න සිවිලින්. මං ගානවා. බේබදුකම තොගේ තෝ ළඟ තියාගනින්. දැන් මට ඉඳලා හිටලා ෂොට් එකක් දෙකක් අඩු වුණාද GPA මගේ දශමයක් මලේ අඩු වුණාද GPA මගේ දශමයක් දැන් මට ඉඳලා හිටලා ෂොට් එකක් දෙකක් කලින් දවසේ එළි වෙනකන් ඇක ගොඩ දාලා. දාමු! ප්‍රොජෙක්ට් නැතුව කොහේ යන්නද ඇක එක් වීලා. ප්‍රොජෙක්ට් නැතුව කොහේ යන්නද ඇක එක් වීලා. සීමා ඉඳපන්. කලින් දවසේ එළි වෙනකන් ඇක ගොඩ දාලා. අර මේ හසිත් කිව්වට පස්සේ. මල්ලේ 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 රණ්ඩු වෙන්න එපා. ආ මට උඩු. ආ මල්ලේ. 1 2 3 කියලා කලා පං. අප්පර. හතරේ ඉඳන් පහ වෙනකන් නංගිලා බලපන් ආ මල්ලේ. හතරේ ඉඳන් පහ වෙනකන් නංගිලා බලපන්. 1 2 3 කියලා කලා ගැන පං. අම්මට. අඩේ මාර සීන් එක නේ බං. අප්පට. කච්ච කැලේ මම එනකොට අයියෙක් හිටියා. ආ මල්ලේ. ඒ අයියට ගව්වක් දිග කුඩයක් තිබ්බා. ඒ අයියට ගව්වක් දිග කුඩයක් තිබ්බා. කච්ච කැලේ මම එනකොට අයියෙක් හිටියා. මල්ලේ ගව්වක් දිග වුණාට කොයි අයියාගෙත් කුඩේ. ඔය හැම කෙල්ලම අවසානෙට කැමති මටයි නඩේ. මල්ලේ හැම කෙල්ලම අවසානෙට කැමති මටයි නඩේ. ගව්වක් දිග වුණාට කොයි අයියාගෙත් කුඩේ. අයියෝ මොන කුඩයක්ද බං? ඈ? අනේ අනේ යන්න කියන්නකෝ අයියෝ. ඒ කවුද? කුඩේ කුඩේ නෙවෙයි යකෝ හෙට කුයිස් එකක්. අන්න අන්න කියනවා දාමු කුප්පියක් මලේ අන්න අන්න කියනවා දාමු කුප්පියක්. මල්ලි කුඩේ කුඩේ නෙවෙයි යකෝ හෙට කුයිස් එකක්. අයියෝ ඇක දාලම ඇක දාලම මේකට මේ අති. මලි වරෙන් යන්ට අභිනේකේ සැබා ගන්නට පුදි මලේ. වරෙන් යන්ට අභිනේකේ සැබා ගන්නට පුදි. ඇක දාලම ඇක දාලම මේකට මෙන් හති. අල්ලි ඩ්‍රාමා කරලා කොහොමද බං එක කොට යන්නේ? ඔව්. මේවා කරලා කොහොමද බං ලින්ක්ඩින් දාන්නේ? මේවා කරලා කොහොමද බං ලින්ක්ඩින් දාන්නේ? මල්ලි ඩ්‍රාමා කරලා කොහොමද බං එක කොට යන්නේ? ආ බත් වැඩේ බැලන්ස් කරන විදිය මගෙන් අහන්න. මේක තමයි භාණ්ඩේ මම A plus දාන. මේක තමයි භාණ්ඩේ මම A plus දාන. අම්මඩ. වැඩේ බැලන්ස් කරන විදිය මගෙන් අහන්න. මල්ලේ මල්ලේ නවත්තන්න කන පාත් කරලා ඉන්න සින්න යනවා සින්න යනවා සින්න යනවා. ඒයි! අප්පට උළු. දැක්ක අද. ආ පාර ඩෙකෝ මේස ඩෙකෝ පහනත් ගහපන්. කොහොම වුණත් හොඳටම කළේ අපේ කාලේනේ බං. මට උඩු. ඌ යකෝ. එයෝ. අම්මට. කොටමු. ඔහෙ ඔහෙ නෑ අපිට බනින්න. ඔව්. ඔය කියන කියන විදියට මෙව්ව කරන්න බෑ. අපි යකත් කරලා මෙව්වත් කරලා තියෙන්නේ. පට. මොන කෙළිය. අයියෝ අයියෝ ගා ගන්න එපා මල්ලි ඔයා පොඩ්ඩක් ඉන්න ඔයා යන්න අරෙන්න ඔයා පොඩ්ඩක් ඉන්න. මම කියන කියන තැන කටු. අරන් උයින් හරි දෙනවා. උයින් හරි දෙනවා. වයසක අය අම්මට උඩු. මට උඩු. මලේ පොලිය නැතුව ආයේ එන්න හැකිද බලපන්. අඩේ අයියා. ඈ? කජ්ජ ගැලේ හිටියා නේද කුඩේ අක්කා තමා හිටියා නේද කුඩේ අල්ලගෙන. අක්කා තමා හිටියා නේද කුඩේ අල්ලගෙන. අක්කා? අයියා තමා හිටියා නේද කුඩේ ඉහළගෙන. මේ අහපන් මල්ලි ඕවා සුළු දේවල් බං. මට එනවා කෝල් එකක් මං යනවා බං. මල්ලි මට එනවා කෝල් එකක් මං යනවා බං. මේ අහපන් මල්ලි ඕවා පොඩි දේවල් බං. අරු කැපුණා බං, අරු කැපුණා. අරු කැපුණා. පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න බත් කඩක් කවන්න ඉන්න. බත් කඩක් කවමු. රෙබ්බල තල ඇඟට අරන් භවන උඩ තියා. අවල්ලි කෑඩු කෙල්ලෙකුට මූ කට කවන්නට ගියා. මලේ කෑඩු කෙල්ලෙකුට මූ කට කවන්නට ගියා. රෙබ්බල තල ඇඟට අරන් භවන උඩ තියා. මං කරන දේ දන්නවා ඉන්න සියල්ලෝ. මම ආටි ගාලා මරන්නේ නෑනේ චූටි කුරුල්ලෝ. මම ආටි ගාලා මරන්නේ නෑනේ චූටි කුරුල්ලෝ. චූටි කුරුල්ලෝ. මං කරන දේ දන්නවා ඉන්න සියල්ලෝ. ඒක ආතල් ගත්තට යප්පා කඩම් වෙච්චේ. ආ වඩා කොහෙන්ද බං ක්ලාසිකල් නාටි? ඒ අනේ මීට වඩා කොහෙන්ද බං ක්ලාසිකල් නාටි? ආතල් ගත්තට අප්පා කඩම් වෙච්චේ. ආ මලේ කවුළු වියන් පත්වාන්න සදළු තලාවේ. උඹ දුරයි නෙතට මා සිටිනා ලබෙලි තලාවේ. ආ මලේ දුරයි නෙතට මා සිටිනා ලබෙලි තලාවේ. කවුළු පියන් පත්වාන්න සදළු තලාවේ. ආ මලේ පොර සුරන වැස්සේ මම මාර ගාට නැග්ගේ. අලේ. ඒකෙ මුදුන් අත්තේ මම බයිලා ඉගෙන ගත්තේ. ආ මලේ. ඒක මුදුන් අත්තේ මම බයිලා ඉගෙන ගත්තේ. සූරන වැස්සේ මම මාර ගාට නැග්ගේ. ආ මලේ තොපේ තාත්තයි අපේ තාත්තයි. කනවනේ ඉතින්. වෙන ගලව. ගගා යනම් බතලයා. ආ මලේ තොටයි මටයි මොන බයිලද යමන් බතලයා. මටයි මොන බයිලද යමන්..